Nokia 105 පාවිච්චි කරලා තියෙනවද මේ ෆෝන් එක? ගොඩක් දෙනෙක් අතර ගොඩක් ජනප්‍රිය ෆෝන් එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේක ඇතුළත සකස් වෙලා තියෙන්නේ, මොනවද මේක ඇතුළේ තියෙන්නේ, කොහොමද මේක කොටස් ගලවන්නේ කියන දේවල් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ගැන උනන්දුවක් දක්වන අයට, මේ ගැන ඉගෙන ගන්න අයට මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. ඉතින් බලමු අපි මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා.
හොඳයි ඔයගොල්ලෝ දැක්කා මොනවද ෆෝන් එක ඇතුලේ තිබුණේ කොහොමද ඒකේ සැකස්ම කියලා. ඒ වගේම මම කොහොමද ඒකේ කොටස් ගැලවුවේ කියලා ඔයගොල්ලෝ දැක්කා. ඉතින් බලන්න මම කොටස් ගලවපු විදිහේ කරපු දේවල් යම්කිසි මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් කරන්න. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ subscribe කරන්න අපේ channel එක, like කරන්න, unlike කරන්න, share කරන්න. කොහොම වුණත් ඔයගොල්ලන්ගේ ප්‍රතිචාරය අපිට වැදගත් වෙන්නේ. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගෙන් එන්න. bye.